ආයුබෝවන් සුබ දවසක් සියලුම ආදරණීය පාරිභෝගිකයන්ට. ඉතින් ඔන්න අද මම ඔයගලන්ට පෙන්වන්න හදන්නේ ඉන්දියාවෙන් ගෙනාපු ලස්සනම ලස්සන කළු පාට ෆ්‍රොක් එකක්. අන්කොමන් ෆ්‍රොක් එකක්. අපි ඔයාට පහුගිය දවස්වල සුදු පාට දුන්නා මේ වගේ. නමුත් මේ පාර අලුතෙන්ම අද අපි පෙන්නනවා ලස්සන කළු පාට ෆ්‍රොක් එකක්. අපි බලමු. අපි මුලින්ම බලමු මේ ෆ්‍රොක් එකේ ෂෝල්ඩර් එක. අපි බලමු ෂෝල්ඩර් එක අඟල් 18ක් 19ක් විතර මේකේ ෂෝල්ඩර් එක තියෙනවා. ඒ වගේම ලස්සන ෆැබ්‍රික් එකක්. පපුව බස්ට් එක 42ට අඩුවෙන්, 43ටත් අඳින්න බැරි කමක් නෑ. 42ට අඩුවෙන් තමයි මේකේ බස්ට් එක තියෙන්නේ. ඒ කියන්නේ ෆ්‍රී සයිස් එකක් එන්නේ. එතකොට ඔයාට මේක අඳින්න පුළුවන්. බොහෝ කෙනෙකුට අඳින්න පුළුවන්. ඒ වගේම තමයි මේක ලස්සන වෙනස් කරගන්නත් පුළුවන්. ඉනත් ඔයාට මේකේ ඉන උසක් තියෙනවා අඟල් 48ක් විතර මේ විදියට තමයි තියෙන්නේ. ලස්සන පාටි එකට අඳින්න පුළුවන් ගවුමක්. ඉන්දියන් ෆ්‍රොක් එකක්. බලන්න කොච්චර ලස්සන නිර්මාණයක් ඉන්දියාවෙන් කරලා එවලා තියෙනවද කියලා. ලස්සන අතක්, බෙල් අතක් එක්ක ලස්සන අතක් තියෙනවා. බලන්න ෆැබ්‍රික් එකේ ක්වොලිටි එක අන්කොමන් ඩිසයින්, හොඳ නිර්මාණකරුවන් අතින් නිෂ්පාදනය නිසා බලන්න කොච්චර අන්කොමන් දෙයක් ඔබට ලැබෙනවද කියලා. ඉතාමත් ලස්සනයි. හරිම ඇත්තටම ඇහැට පියවි ඇහැට බලනකොට හිතා ගන්නත් බැරි ලස්සනක් තමයි තියෙන්නේ. මැටීරියල් එක 100% රේයොන් කියලා තමයි ගහලා තියෙන්නේ. නමුත් රේයොන් කියන්නේ අර අපි අඳින හෑන්ඩ්ලූම් රේයොන් නෙමෙයි. ඒ කොටන්, ඒ ෆැබ්‍රික් වල ක්වොලිටි එක තමයි, නම තමයි ඒගොල්ලන් ඒ ගහලා තියෙන්නේ. හරිම ලස්සන අතක්. ඔයාට අවශ්‍ය විදියට මේක සම්පූර්ණයෙන්ම වෙනස් කරගන්න පුළුවන්. ඔයාට අවශ්‍ය විදියට කපලා කරලා වෙනස් කර ගැනීමේ හැකියාවක් තියෙනවා. අංක 1 මම මේ පෙන්නන්නේ 4250ට වටින ගවුමක් ඔයාට හම්බ වෙනවා නිති ජය සාරි YouTube sale එක හරහා. මේ ඔබ දකින්නේ අංක 2. මේ අංක 2 ඒ ගවුමෙම බ්ලැක් එකටම සමානව කරපු ඕෆ් වයිට්, එහෙම නැත්නම් අයිවරි වගේ කලරයකින් යන තවත් ලස්සන ගවුමක් තමයි පෙන්වන්න හදන්නේ. මේ ගවුමෙත් ප්‍රමාණය කියනවා නම් ඒ විදිහටම ෂෝල්ඩර් එක 18ක් හෝ 19ක්, පපුව 42කට අඩුවෙන් ඉනත් ගැදර් කරලා තියෙන නිසා ඔයාට ඉනත් සාමාන්‍යයෙන් 40ට වගේ වෙනකන් ඇදෙනවා. නමුත් ඉතින් ඔයාගේ ඇඟ හැඩ වෙන තරමට තමයි ගවුම ලස්සන පේන්නේ. ඇඟ හැඩ වෙනකොට ගවුම ලස්සන වෙනවා. ඉතින් හැමතිස්සෙම ඇඟ හැඩට තියාගන්න උත්සාහ කරන්න ලස්සන ලස්සන ඇඳුම් අඳින්න. ජීවත් වෙන්න තියෙන කෙටි කාලයයි. ඒ කාලය තුල අපි ලස්සනට අඳින්න ඕනේ. ඇඳුමක් ඇඳහම අපි දිහා බලන කෙනෙක්ට ප්‍රිය උපදවන්න ඕනේ. ප්‍රිය උපදවන්න නම් අපි ගැන හිතලා අපේ ඇඟ ශරීරය ලස්සන තියාගන්න ඕනේ. එහෙනම් මොනවාද කරන්න ඕනේ? ශරීරය ලස්සන තියාගන්න නම් අපි ගන්න කෑම බීම ගැන හොඳ අවධානයක් තියෙන්න ඕනේ. ඉතින් ලස්සන සුදු ගවුම ඔන්න ඔයාට ඒකත් 4250කට තමයි ලැබෙන්නේ. මෙන්න ඔයාට ලැබෙනවා අංක 3 3950ට මේ විදියටම. ඒ කියන්නේ මේකේ අපි අත් දිග එකක් දුන්නා ඔයාට. දැන් මේ අත් කොට ලස්සන පොඩි අතක් තියෙන ඒ විදිහේම ලස්සන ඉන්දියන් ෆ්‍රොක් එකක් ඇවිල්ලා තියෙනවා. මේකත් පුදුම ලස්සනක් තියෙන්නේ. ඔයාට පන්සල් වුණත් අඳින්න පුළුවන් විදිහේ ෆ්‍රොක් එකක්. දැන් පොසොන් එකට පන්සල් අඳින්නත් ලස්සන ෆ්‍රොක් එකක්. එහෙම නැත්නම් දාන ගෙදරකට, බණ ගෙදරකට, මොන හරි පින්කමකට යනකොට ඇඳගෙන යන්න පුළුවන්. මේකත් ෆ්‍රී සයිස් එකක් එන්නේ. ෂෝල්ඩර් එක 42කට අඩුවෙන් මේකත් ඔයාට අඳින්න පුළුවන්. ෂෝල්ඩර් එක 18ක් 19ක් තියෙනවා. ඒ විදිහම තමයි මෙෂර්මන්ට් එක එකයි, උසත් 47ක් 48ක් වෙන තියෙනවා. පොඩි අතක් දාලා තියෙනවා. හරිම ලස්සනයි. ඇත්තට ඇල්ලුවාම, අතට ඇල්ලුවාම මේකේ තියෙන ලස්සන අනිවාර්යයෙන්ම සුපිරි ලස්සනක් තියෙනවා. මේකේ ඉනත් ගැදර් කරලා තියෙන නිසා ඉන 40ට වෙනකන් අඳින්න පුළුවන්. අර මම කලින් කිව්වා වගේ ඔයා ඔයා ගැන තක්සේරුවක් අරගෙන ගවුම ගෙන්න ගන්න. ඉතාමත් ලස්සන ගවුමක් තමයි. තාම මේක වෙළඳ පොළේ වැඩි නැති නිසා ඔයාට ඉක්මනට අඳින්න පුළුවන්. ඒ තරම් ලස්සන ගවුමක් තමයි අපි ඔයාට නිති ජය සාරි මේ පාර ගෙනල්ලා දෙන්නේ. ඔන්න මම අංක 4ට පෙන්නන්නේ තවත් සුදු පාට බැක්ග්‍රවුන්ඩ් එකේ මම කලින් ගෙනල්ලා දීපු ලස්සනම ලස්සන ටොප් ටික. 100%ක් කොටන් එම්බ්‍රොයිඩරි ඩිසයින් එකක් තමයි තියෙන්නේ. ඉතින් මේකට ටොප් එකක් කියලා තමයි අපිට කියන්නේ. මේකේ පොඩි සයිඩ් එකෙන් කට් එකක් දාලා තියෙනවා. හරිම ලස්සනයි. බොහෝ ප්‍රමාණයක් ඉල්ලපු ලස්සනම ලස්සන ටොප් එකක්. ඉතින් මම මේ ඩමියට අඳලා තියෙන සයිස් එක බස්ට් එක 21. මම මේ හැම එකක්ම මේ ඩමියට අඳලා තියෙන තමයි අංක 4. එතකොට මම මේකේ ඔයාට මේක ඉස්සරහෙන් මම දානවා මීඩියම්ද ලාජ්ද XL ද කියලා දානවා. එතකොට ඔයාට පුළුවන් මේකේ සයිස් චාට් එක අපි අවසානයේදී දානවා. බස්ට් එක කීයද, ෂෝල්ඩර් එක කීයද, ඒ වගේම උස කීයද කියලා දානවා. ඒ අනුව ඔයාට මිලදී ගන්න පුළුවන් වෙනවා. මේ ගවුම් ටොප් එකකුත් ඔයාට මිලදී ගන්න පුළුවන් වෙනවා. හරි, මෙන්න මේ විදියට තමයි තවත් එකක්. හරිම ලස්සනයි. අපි චාට් එක දාන්නම් අවසානයේදී, ඇඳුම් ටික විතරක් බලන්න මේ ආකාරයට. මේක අංක 6. අවාසනාවකට රෙකෝඩින් එක වැදිලා නෑ මගක් යනකම්. ඒක නිසා නැවත හඬ කවන්න සිද්ධ වුණා. ඒ වගේ දේවලුත් ඉඳලා හිටලා වෙනවා. මේ හැම විස්තරයක්ම චාට් එකක් වශයෙන් මං අවසානයේදී දානවා වීඩියෝ එකේ. මේ හැම ඇඳුමක් උඩින්ම මම මේක ලාජ් ද XL ද ඩබල් XL ද කියලා දාන ගමන් ඊට අදාළ බස්ට් එකේ සයිස් එක, ෂෝල්ඩර් එක, බස්ට් එක, ෂෝල්ඩර් එක S කියලත්, බස්ට් එක B කියලත්, ලෙන්ත් එක L අකුර, හයිට් එක, ලෙන්ත් උස හයිට් එක කියලා H අකුර දාලා මම අවසානයේදී දානවා. ඒ අනුව ඔයා මිලදී ගැනීම කරන්න. අංක 7 තමයි මේ පෙන්නන්නේ. මම මේ කියන ටික රෙකෝඩ් වෙලා නැති නිසා ඔයාට හැම විස්තරයක්ම මේ වීඩියෝ එක අවසානයේදී බලා ගන්න පුළුවන් වෙනවා. ඒකේ නිල් පාට එක, මේක ඇවිල්ලා මේක ලාජ් සයිස් එකෙන් තියෙන්නේ. එතකොට මේකේ ඔක්කොම විස්තර මම අන්තිමට ලාජ් එකේ බස්ට් එක කීයද කියලා මෙතනින් දාන්නම්. මේ විදියට තමයි එන්නේ. අන්තිමටම චාට් එක දාන්නම්. ඒ අනුව ඔයා තෝරගන්න. මෙන්න තියෙනවා ලස්සනම ලස්සන සුදුයි නිලුයි. අංක 9. අංක 9ට තියෙනවා මේකේ XL. XL කිව්වට මම ඔයාට චාට් එකේ පිටිපස්සේ අන්තිමටම චාට් එක දානවා. ඒකෙන් තමයි ඔයා අපි කියන විදියට බලන්න ඕනේ. මේ විදියට ලස්සන තවත් බ්ලවුස් එකක්, කුර්තා ටොප් එකක්. අංක 10. කුර්තා ටොප් එකක් කියන්න පුළුවන්. මේකට කුර්තා නැතුව අපි ටොප් එකක් කියලා කිව්වොත් මේක ඩබල් XL එකක්. මේ තියෙන්නේ ඩබල් XL එකක්. මේ ඩමි අnder තියෙන්නේ බ්ලැක් එක මේ. දැක්කද? අත දිගට හරි හොඳ 100ක් කොටන ඇඟට හරි පහසුයි. අල්ලනකොටම තේරෙනවා ඇඟට තියෙන සනීපේ කොහොමද කියලා. අංක 11. අංක 11 ඒකේ මේක ලාජ් සයිස් එක. මෙන්න තවත් ලාජ් එකක් මේ විදියට. ඔයාට මේ ලස්සන වර්ණයක්, ලස්සන මෙරුන් වර්ණයක් තියෙන වයිට් එකේ. ඊට පස්සේ අංක 12, අංක 12 තියෙනවා XL. මේක XL එකක් මේ විදියට. විස්තර හැම එකක්ම වීඩියෝ එකේ තියෙනවා. ගෙදරට ගෙන්න ගන්න පුළුවන්. ඩෙලිවරි ගාස්තුව රුපියල් 350යි. වැඩ කරන දවස් එකත් හතරත් වගේ කාලයක් තුළ ඔයාට භාණ්ඩ අතට ලැබෙනවා. අලුත්ම කට්ටිය රුපියල් 500ක ඩිපොසිට් එකක් දාලා ගෙන්න ගන්න. අපේ පරණ කට්ටිය කෑෂ් ඔන් ඩෙලිවරි ගෙන්න ගන්න. ලංකාවේ කොහේ හිටියත්, පිටරට කොහේ හිටියත් ඔයාට මේවා ගෙන්න ගන්න පුළුවන්. ඉතින් අපිට WhatsApp පණිවිඩයක් දාන්න ඕනේ. 076 435 17 05 මෙතන නම්බර් එක මම ඩිස්ප්ලේ කරනවා. ඔයාට නිතිජය සාරි අපිට කතා කරලා ඔයාට වැඩි විස්තර දැනගන්න පුළුවන්. නැත්නම් අපේ ෂෝරූම් වලට එන්න, ඇඳුම් ෂෝරූම් එකට එන්න. නිතිජය ඇමුල්දෙනියේ අපේ නිතිජය සාරි එක ඉස්සරහා තියෙනවා. එතනට ඇවිල්ලා ඔයාට ඇඳුම් තෝරගන්න පුළුවන්. අපේ ඔන්ලයින් ස්ටෝර් එකේ මිලටම ඔයාට එතනින් ඇඳුම් ගන්න පුළුවන්. කිසිම සැඟවුණු දෙයක් නෑ. ඔයාට විනිවිද භාවයෙන් යුතුව ඇවිල්ලා ඔයාට අවශ්‍ය දේවල් ඔයාට මිලදී ගන්න පුළුවන්. ඔන්ලයින් ප්‍රයිස් එකටම ඔයාට මිලදී ගන්න පුළුවන්. නිතිජය සාරි ඇවිල්ලා සාරි ෂොප් එකට ඇවිල්ලා ඔයාට සාරි මිලදී ගන්න පුළුවන්. දැන් අපේ පාගොඩ ක්වීන් නිතිජය එකට ඇවිල්ලා ඔයාට ලස්සන සාරි මිලදී ගන්න පුළුවන්. දැන් අපි අංක පෙන්නන්නේ 13. අංක 13 තියෙනවා. මම ඔයාට මෙතන ඩිස්ප්ලේ එකේ මේ ඇඳුම උඩින් ඔයාට වැටෙනවා මේක සයිස් එක ඩබල් XL එකක්. එතකොට ඒකට අදාළ XL, double XL, large එකට අදාළ බස්ට් එකේ සයිස් එක සහ ෂෝල්ඩර් එකේ සයිස් එක ඔයාට මේ වීඩියෝ එක අවසානයේදී මම ඩිස්ප්ලේ වෙන්න දානවා. එතනින් ඔයා බලන්න ඔයාට ගැලපෙන්නේ මොකද්ද කියලා. දැන් අංක 14 ලස්සන ග්‍රීන්. ග්‍රීන් එකයි 100%ක් කොටන් ඉන්දියන් මේ විදියට ලස්සන ටොප් එකක් නේ. උස ඔක්කොම මම දානවා. උස අඟල් 35ක් විතර තියෙනවා මේ වල. ඒක මේ දැන් මම පෙන්නපු එක මේ ග්‍රීන් එක මම පෙන්නපු එක වෙන්නේ ලාජ් සයිස් එක. ඊට පස්සේ අංක 15, අංක 15 තියෙන්නේ XL size එකක්. මේ විදියට XL නැවතත්. ඊට පස්සේ අංක 16 ඩබල් XL එකක්. ඉක්මන් කරන්න කෑලි 50යි තියෙන්නේ. ඉක්මන් කරන්න කෑලි 50යි තියෙන්නේ රුපියල් 2550යි. අංක 17, අංක 17 නැවතත් ලාජ් සයිස් එක මේ විදියට. ලාජ් එක. ඊට පස්සේ මේකත් XL එකක් තියෙනවා 18ට. 18 XL. මේ තියෙන XL ලස්සනයි නේ ඩිසයින් එක. ඩිසයින් එක XL 19 19 වෙනි එක ඩබල් XL. Double XL මේ විදියට ඔන්න ඔයාට ලැබෙනවා ලස්සනම ලස්සන බ්ලවුස් එකක්. රිතිජය සාරි YouTube sale එක බලන නිසා. එහෙනම් YouTube එක subscribe කරන්න, notification bell on කරගන්න. මේ වීඩියෝ එක දකින්නේ Facebook එකෙන් නම්, එහෙම නැත්නම් TikTok එකෙන් නම්, TikTok එකෙන් බැලුවත් Facebook එකෙන් බැලුවත් ඔයාට ඇනවුම් කරන්න ඕනේ මෙන්න මේ තිරේ දිස්වෙන WhatsApp අංකයෙන් විතරයි. එහෙනම් බොහොම ස්තුතියි. අපි තවත් ලස්සන වීඩියෝ එකක් එක්ක හමු.